AI පාවිච්චි කරලා සිංහල වොයිස් ජෙනරේට් කරගමුද? එහෙනම් ඔයා මුලින්ම ඔයාගේ Chrome browser එක, එහෙම නැත්නම් ඉන්ටර්නෙට් යන්න පාවිච්චි කරන බ්‍රවුසර් එක ඕපන් කරලා එතන සර්ච් බාර් එකේ ටයිප් කරගන්න openai.fm කියලා. ඊට පස්සේ ඔයාට මෙන්න මේ විදිහට වෙබ්සයිට් ටිකක් පෙන්නයි. මෙතන උඩම පෙන්නන වෙබ්සයිට් එක උඩ ඔයා ක්ලික් කරගන්න. ඊට පස්සේ ඔයාව ඒ වෙබ්සයිට් එක ඇතුළට අරන් යනවා. එන්නේ වෙබ්සයිට් එක ඇතුලේ මේ විදිහට වොයිස් ටිකක් පෙන්නනවා. ඒ කියන්නේ වොයිස් ටයිප් ටිකක්. අපිට මෙතන කැමති වොයිස් එකක් තෝරගන්න පුළුවන්. කැමති වයිබ් එකක් තෝරගන්න පුළුවන්. ඊට පස්සේ තව ටිකක් පල්ලෙහාට යනකොට මෙතන පෙන්නනවා ස්ක්‍රිප්ට් කියලා. එතන ටෙක්ස්ට් එකක් තියෙනවා. අපි මුලින්ම මෙතන මේ තියෙන ටෙක්ස්ට් එක සම්පූර්ණයෙන් සිලෙක්ට් කරගෙන ඒක ක්ලියර් කරගන්න ඕනේ. ඊට පස්සේ මෙතන තමයි අපිට ජෙනරේට් කරගන්න ඕනේ වොයිස් එකට අදාළ වචන ටික ටයිප් කරගන්න ඕනේ. මම මෙතන හායි කොහොමද කියලා ටයිප් කරගන්නවා. ඊට පස්සේ මෙතන දකුණු කෙළවරේ යට තියෙන ප්ලේ බටන් එක එබුවට පස්සේ හායි කොහොමද? අන්න ඒ විදිහට අපි වොයිස් එක ජෙනරේට් කරගත්තට පස්සේ අපිට අවශ්‍ය නම් මේ වොයිස් එක ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාවත් මේ ටූල් එකෙන් ලබා දීලා තියෙනවා.